ගොඩක් දෙනෙක් දන්න ඒ වගේම ගොඩක් දෙනෙක් දැකලා තියෙන දෙයක් තමයි මේ ප්‍රතිරෝධක. එහෙමත් නැත්නම් රෙසිස්ටර්ස් කියන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා මේ විදුලි පරිපථයකට එහෙම නැත්නම් විද්‍යුත් සර්කිට් එකකට නැතුවම බැරි දෙයක් තමයි මේ රෙසිස්ටර්ස්. ඒ කියන්නේ ප්‍රතිරෝධක. ඉතින් යාළුවනේ ඔයාලා දන්නවා මේ රෙසිස්ටර් එක කාර්යය. මේකෙන් කරන්නේ විදුලිය අඩු කරලා ගමන් කරන එක. ඉතින් යාළුවනේ ඔයාලා දැකලා තියෙනවද මේ රෙසිස්ටර් එකකට අපි ඕවර් වෝල්ටේජ් එක. ඒ කියන්නේ යාළුවනේ අපි දෙන්න ඕනේ විදුලියට වඩා වැඩි විදුලියක් මේ රෙසිස්ටර්ස් වලට ලබා දුන්න සිද්ධ වෙන දේ. ඒ වගේම යාළුවනේ මේක ඇවිල්ලා මගේ overvoltage වීඩියෝ සීරීස් එකේ 3 වෙනි වීඩියෝ එක. මම මීට කලින් යාළුවනේ වීඩියෝ දෙකක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඒකෙන් මම පළවෙනි වීඩියෝ එකෙන් කතා කරේ DC මෝටර් එකකට අපි වැඩි විදුලියක් ලබා දෙනවා සිද්ධ වෙන දේ. ඒ වගේම යාළුවනේ මම දෙවෙනි වීඩියෝ එකෙන් කතා කරා කැපැසිටර් එකකට එහෙම නැත්නම් ධාරිත්‍රයකට වැඩි විදුලියක් දුන්නොත් සිද්ධ වෙන දේ. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මේ වීඩියෝස් දෙකේම link එක පල්ලෙහා first comment එකේ මම pin කරලා තියෙනවා ගිහින් බලන්න. එහෙනම් යාළුවනේ අද වීඩියෝ එකකින් අපි කතා කරමු රෙසිස්ටර් එකකට ඕවර් වෝල්ටේජ් එකක් දුන්නොත් සිද්ධ වෙන දේ.